Hello everyone. දැන් අද අපේ WhatsApp group එකේ හොඳ ප්‍රශ්නයක් අහලා තිබුණා. කෙස් හිටෙවුවාම ඇයි මගේ හැම తాවකාලිකව කෙටි කාලයකට හිරිවැටලා තියෙන්නේ කියලා. ඇත්තටම සාමාන්‍ය හිරිවැටීම මාස 3ක් විතර හිරිවැටලා තියෙන්න පුළුවන් ඒකේ යම් ප්‍රමාණයකට. ඒකට හේතුව අපි කෙස් හිටවනකොට ඒ හිටවන ප්‍රදේශය තමයි මේක බලපාන්නේ. ගත්ත ප්‍රදේශයේ ඉක්මනටම ඒ හිරිවැච්ච ගතිය යනවා. නමුත් අර හිටව ප්‍රදේශයේ හිරිවැටීම සාමාන්‍යයෙන් මාස 3ක් වෙනකම් තියෙන්න පුළුවන්. වෙන්නේ අර සියුම් ස්නායු තුඩු වලට පොඩි ඩැමේජ් එකක් වෙනවා අපි අර කෙස් ගහ හිටවනකොට. මොකද අපි කෙස් ගහ හිටවන්න පොඩි පොකට් එකක් හදන්න ඕන. මේක පැල හිටවීමක් හා සමානයි. ඒතර කෙස් ගහ හැම ඇතුළට යොමු කරන්න එතන පොඩි සිදුරක් හදනවා. ඒ සිදුර තමයි මේ කෙස් ගහ පැල වෙන්නේ. එතකොට ඒ වෙලාවේ වෙන ඩැමේජ් එක නිසා හිරිවැටීමක් වෙන්න පුළුවන්. දැන් වෙන්නේ ඒ ස්නායු ආයෙත් තිබුණු විදියට කෙස් ගහත් එක්ක සම්බන්ධලා හැමත් එක්ක සම්බන්ධලා හැදෙනවා. ඒකට මාස 3ක විතර උපරිම විදියට යන්න පුළුවන්. අතන බොහෝ දෙනෙක්ගේ සති කිහිපයකින් ආයෙත් හිරිවැටීම උඟක් අඩු වෙලා. හැබැයි ඒක කාලයක් තියෙන්නේ අන්න ඒ හේතුව මත. දැන් ඔය කෙස් ගහ හැමේ දැම්මහම ඒකට පෝෂණය අවශ්‍යයි. ඉතින් ඔයගොල්ලෝ හරියට බැලන්ස්ඩ් ආහාර වේලක් ගන්න නැත්නම් අපෙන් ඇවිල්ලා බැලන්ස් එක ගන්න. බැලන්ස් කියලා අපේ තියෙනවා දැන් සප්ලිමන්ට් එකක් අතිරේකයක්. ඒක එකක් තියෙනවා පානය කරන්න දෙයක්. අනිත් එක මේ කැමරට දාන්න අවශ්‍ය පෝෂණ කොටස්. තේ හැන්දක් මිශ්‍ර කරන් තියෙන කැමරට ඕන ව්‍යංජනයකට දාලා කන්න පුළුවන්. ඒක හරි රහයි, හරි කුණයි. කෙස් වලට අවශ්‍ය පෝෂණය සෑම තියෙනවා. ඒකත් එක්කම කෙස් යනවා නම් ඉතුරු හරිය ආරක්ෂා කරන්න හා අපි හිටපු කෙස් වර්ධන ඉක්මන් කරන්න ඔයගොල්ලෝ පුළුවන් Finasteride 0.25 ද්‍රාවණය ගන්න. ඒක අපි නොමිලේ දෙන්නේ අපේ ක්ලයන්ට්ස්ලා මාසෙකට ඔක්සිජෙට් එක හරහා අල්ලන්න පුළුවන්. ඒක මේ පිටටින් ගන්නවා නම් 50000ක් විතර වටිනවා. ඉතින් ඒකත් ඇවිල්ලා කරගන්න. ඉතින් කෙස් සම්බන්ධව ඕන ගැටලුවකට අපෙන් ප්‍රශ්න අහන්න අපිත් එක්ක එකතු වෙන්න keshatransplant අපිට අමතන්න. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතයට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්